ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ රූඩික්සාට් YouTube channel එකට. කොහොමද ඔයාලට හැමෝම හොඳින් නැති කියලා හිතනවා. ඉතින් මගේ කලින් වීඩියෝ වලට ගොඩක් හොඳ ප්‍රතිචාර ඇවිල්ලා තිබුණා, හොඳ කමෙන්ට් වැටිලා තිබුණා. ඉතින් ගොඩක් සතුටුයි. ඒ වගේම ප්‍රශ්නත් ඇවිල්ලා තිබුණා. ප්‍රශ්න තිබුණ අයත් හිටියා. ඉතින් අද වීඩියෝ එක බලන ගමන් අපි ඒ ප්‍රශ්න වලටත් උත්තර මොනවද කියලා බලමු. වීඩියෝ එක බලන ගමන් එහෙනම් අපි මේ ප්‍රශ්න ගැන කතා කරමු. අද මම පේන්ට් කරන්නේ මේ හිබිස්කස් ෆ්ලවර් එකක්. ඉතින් මම මේක පේන්ට් කරන්නේ කැන්වස් ෆැබ්‍රික් එකක. මේකට මම මේ කොළ පාට වලට ඔලිව් ග්‍රීන් එකයි yellow කලර් එකයි ඒ වගේම බ්‍රවුන් කලර් එකක් ටිකක් යූස් කරලා තියෙනවා. එහෙම පාවිච්චි කරලා තමයි මම මේකේ කොළ පාට ටික කොළ පාටින් පාට කරගෙන තියෙන කොළ ටික. එතකොට මගෙන් අහලා තිබුණා එක්කෙනෙක් මේ පෙතිවල සම්පූර්ණයෙන් සුදු පාට ගාලාද කොළ පාට ගාන්නේ කියලා. නෑ, එහෙම එකක් නැහැ. ලයිට් කලර් ෆැබ්‍රික් වල නම් ඒ කියන්නේ උදාහරණයක් විදිහට මෙහෙම අමු රෙදි, සුදු රෙදි, කැන්වස්. එතකොට ඒ වගේ ලයිට් කලර් ෆැබ්‍රික් වල පේන්ට් කරනකොට සුදු පාට ගන්න ඕන නැහැ. දැන් මේ මම පේන්ට් කරන එක දිහා චුට්ටක් බලන්නකො. මම මේ පේන්ට් එක පටන් ගන්නකොට කොහෙවත් මේ කොළවල සුදු පාට ගාලා නැහැනේ. නිකම්ම මේ රෙද්දේ තමයි මේ කොළ පාට පේන්ට් කරන්නේ. එතකොට මේ කැන්වස් කියලා කියන්නේ ලයිට් කලර් ෆැබ්‍රික් එකක් නේ. එතකොට ඒකට සුදු පාට ගන්න ඕනේ නැහැ. හැබැයි ඕගොල්ලෝ ඩාර්ක් කලර් ෆැබ්‍රික් වල පේන්ට් කරනවා නම් ඒ කියන්නේ කළු පාට, එතකොට තද දම් පාට, තද කොළ පාට, ඒ වගේ ඩාර්ක් කලර් ෆැබ්‍රික් වල පේන්ට් කරනවා නම් කලින් සුදු පාට ගාලා ඊට පස්සේ ඒක වේලෙන්න තියලා ඊට පස්සේ තමයි කලර්ස් වලින් පේන්ට් කරන්න පටන් ගන්න ඕනේ. දැන් අද මම මේ මලට යූස් කරලා තියෙන්නේ රෙඩ් කලර් එකයි, පින්ක් කලර් එකයි, වයිට් කලර් එකයි. ඒ වගේම මෙරුන් කලර් එකත් ටිකක් යූස් කරලා තමයි මම මේ මල පේන්ට් කරගන්නේ. එතකොට තවත් එක්කෙනෙක් අහලා තිබුණා පේන්ට් කරන්න හොඳ රෙදි වර්ග මොනවද කියලා. මෙහෙමයි. දැන් පුරුදු වෙන එක්කෙනෙක්ට නම්, ඉස්ලාම කරන එක්කෙනෙක්ට නම් මේක අමු රෙද්ද තමයි හොඳ පේන්ට් කරන්න පුරුදු වෙන්න. එතකොට පොප්ලින් රෙද්දත් හොඳයි. අමු රෙද්දට වඩා ටිකක් ගණන් අඩුයිනේ. ඉතින් ඒකින්ද පොප්ලින් රෙද්දත් හොඳයි පේන්ට් කරන්න පුරුදු වෙන එක්කෙනෙක්ට. ඒ වුණාට මේ පේන්ටිං පුරුදු එක්කෙනෙක්ට නම් කරන්න ඕන රෙදි වර්ගයක ඉතින් පේන්ට් කරන්න පුළුවන්. ලේස් කොටන්, ලිනන්, ටී-ෂර්ට් රෙදි, එතකොට සිල්ක් මැටීරියල් වල වුණත් පේන්ට් කරන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. මේ අර ගොඩාක් තින්ත වලට වතුර කලවම් කරන්නේ නැතුව, ටෙක්ස්ටයිල් මීඩියම් කලවම් කරන්නේ නැතුව මේ ටිකක් ඝනකමට තින්ත අරගෙන මේ සිල්ක් මැටීරියල් වල වුණත් පේන්ට් කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ.
තව එක්කෙනෙක් අහලා තිබුණා පේන්ට් කරද්දී රෙද්ද පිටිපස්සේ පේන්ට් එක වදිනවද කියලා. ඔව් රෙද්දේ කන පිට පැත්තටත් මේ පේන්ට් එක වදිනවා. මේ ගොඩක් තුනී රෙදි වල කන පිට පැත්තට මේ පේන්ට් එක වදිනවා. ඊළඟට අහලා තිබුණා වතුර දැම්මොත් සාරි කරද්දි ලා පාට කරගන්න හොඳ නැද්ද කියලා. මෙහෙමයි. අපි පේන්ටිං වලට වතුර දාන්නේ පේන්ට් එකේ thickness එක අඩු කරගන්න. එහෙම නැතුව පේන්ට් එකේ පාට ලා පාට කරගන්න නෙවෙයි වතුර දාන්නේ. ඒකත් ගොඩාක් වතුර අපි පාවිච්චි කරන්නේ නැහැ. වතුර බින්දු කීපයක් විතරයි පාවිච්චි කරන්නේ. පාවිච්චි කරලා තමයි මේකේ ඝන ගතිය අඩු කරගන්නේ. ඒකත් පේන්ට් එක ඝන වුණොත් විතරයි. හැබැයි මේ පේන්ට් ලයිට් කලර් කරගන්න ඕනි නම් මේක වයිට් කලර් එකත් එක්ක තමයි මික්ස් කරන්නේ. එහෙම නැත්නම් වතුරත් එක්ක නෙවෙයි. වතුරත් එක්ක මික්ස් කරලා තද පාට පේන්ට් එකක් ලා පාට කරගන්න බෑ. තද පාට පේන්ට් එකක් ලා පාට කරගන්න ඕන නම් වයිට් කලර් එකත් එක්ක තමයි මික්ස් කරන්න ඕනි. ඊළඟට අහලා තිබුණා සම්පූර්ණ සාරියක් කරන්න වියදම කොච්චරක්ද යන්නේ කියලා. ඒක එක්කෙනා කරන විදිහ අනුවත් වෙනස් වෙනවා. ඒ කියන්නේ ඒක තමන් ගන්න රෙදි වර්ගය, එතකොට කරන මෝස්තරය, ඒ මෝස්තරේ පේන්ට් කරන්න කොච්චර කාලයක් යනවද, ඒ අනුව ඒක විදිහට වෙනස් වෙනවා. ඒක අපි ඉදිරියේදී සාරි පේන්ටිං වීඩියෝ සීරීස් එකක් මම කරන්න හිතාගෙන ඉන්නවා. අපි එතකොට සාරි පේන්ටිං වලදී ඒක කතා කරමු.
ඊළඟට තව එක්කෙනෙක් අහලා තිබ්බා කලර් පේන්ට් එකට කලින් සුදු ගන්න ඕනිද කියලා. ඒකත් අර මේ ඉතල ප්‍රශ්නෙට මම හිතන්නේ උත්තරේ ඒක ඇතුලේ තියෙනවා. සම්පූර්ණයෙන් සුදු පාට ගන්න ඕනි නැහැ. ඒක අර ලයිට් කලර් ෆැබ්‍රික් වල ගන්න ඕනේ නැහැ. ඩාර්ක් කලර් ෆැබ්‍රික් වල සුදු පාට ගන්න ඕනි. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ප්‍රයෝජනයක් වෙයි කියලා. ඒ වගේම මේ වීඩියෝ එක ගැනත් ඔයගොල්ලන්ගේ අදහස් කමෙන්ට් එකක් විදිහට පල්ලෙහා දාන්න. ඒ වගේම ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න මොනවද කියලා අහන්න. ෆැබ්‍රික් පේන්ටිං සම්බන්ධයෙන් ඒ ගැන මම ඇත්තටම අනිත් වීඩියෝ වලින් උත්තර දෙන්නම් කොහොමද කරන්න කියලා. ඉතින් මගේ channel එකත් subscribe කරලා දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මගේ කලින් වීඩියෝස් උත් බලන්න. අපි ගොඩක් මුල වීඩියෝස් වල කතා කරා බේසික් දේවල්. ඉතින් ඒ වීඩියෝස් උත් බලන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අදට නවතින්න. හැමෝටම සුබ දවසක්.